මේ ඇවිල්ලා ඩිරෙක්ටර් කෙනෙක්, මාත් ඩිරෙක්ටර් අපි කම්පැනි එකේ. හායි විහාරා. ඔයා මොකද්ද මේ කරන්න හදන්නේ? මම ලෑස්ති වෙන්නේ වැලන්ටයින් එකට තෑගි දෙන්න. වැලන්ටයින් මාසෙ කියලා කියන්නේ කොහොමත් තෑගි හම්බ වෙන මාසයක් නේ. ඉතින් ACA Digital අපි හිතුවා මේ වැලන්ටයින් මාසෙ තෑගි දෙන්න ඕනි කියලා. ඉතින් මං ළඟ තියෙනවා එයාපොඩ්ස් දෙකක්, ඒ වගේම හෙඩ්සෙට් එකක්, හෙයාර් ඩ්‍රයර් එකක්. අපි බලමු මේ වැලන්ටයින් මාසෙ මේ තෑගි දිනා ගන්න වාසනාවන්තයෝ කවුද කියලා. රයිට්, අපි චුට්ටක් කතා කරමුද? මොනවද කතා කරන්න ඕනේ? අපි ACA Digital එකෙන්. හරිද? දැන් මේ පෙබරවාරි මාසේ මේ විශේෂත්වයක් තියෙනවා දන්නවද? පෙබරවාරි වල වැලන්ටයින් එන්නේ. රයිට්, ඕකේ. අපි ප්‍රශ්න තුනක් අහනවා. ඒ ප්‍රශ්න තුනට හරියට උත්තර දුන්නොත් ඔන්න ඔයාට තෑග්ගක් දිනා ගන්න පුළුවන්. හරි බලමු. රයිට්, ඕකේ. දැන් මේ වැලන්ටයින්ස් තියෙන දවස කවද්ද කියලා දන්නවද? ඔව් 14 නේ. ඕ. ඒත් එක්කම දැන් වැලන්ටයින්ස් වල යූස් වෙන ෆේමස්ම කලර් එක මොකක්ද? වැඩිපුරම යූස් වෙන කලර් එක? ඔය රෙඩ් එකයි පින්ක් එකයි නේද යන්නේ? වාව්, කලර්ස් දෙකම කිව්වා හරියටම. රයිට්, ඕකේ. අපි අහපු ප්‍රශ්න වලට හරියට ඔන්න උත්තර දුන්නා. ඉතින් ඔන්න ඔයාට තෑග්ගක් දිනා ගන්න පුළුවන්කම තියෙනවා අපේ AC Digital එකකින්. අපේ AC Digital like කරන්න, ෆලෝ කරන්න, ෂෙයා කරන්න, යාළුවන්ටත් බලන්න. එහෙනම් ඉතින් මේ තෑග්ග මෙන්න මෙයාට ලැබුණා අද දවසේදී. ඔන්න වයිෆ්ට තෑග්ගක් හම්බුණා. හරිද? Thank you. ගිහින්. Bye.